අදත් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා සාදරයෙන් එකතු කරගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ මගේ DBMS question series එකේ 30 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි බලමු වෙනද වගේ මේ 30 වෙනි question set එකේදී අපිට මොන වගේ task එකක්ද complete කරගන්න තියෙන්නේ කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට view වෙන 30 වෙනි question set එකේ අපිට fill කරගන්න තියෙන අපිට complete කරන්න තියෙන questions ටික. The first question is find the number of letters in the full name of all students in grade 11. එකොළහ වසරේ ඉගෙන ගන්න ස්ටුඩන්ට්ස් ලගේ full name සම්පූර්ණ නමේ තියෙන letters ගන්න හොයලා දෙන්න කියලා තමයි අපිට මේ first question එකේදී කියලා තියෙන්නේ. අපි දැන් බලමු ඒකට code එකක් කොහොමද හදාගන්නේ කියලා. මම මේ විදිහට new code tab එකක් open කරගෙන තියෙනවා. මම මුලින්ම select මම all එක use කරන්න all from student table එක මෙන්න මේ විදිහට ගන්නවා. ඉතින් student table එකේ මෙන්න මේ විදිහට details ටික අපිට view වෙනවා. ඉතින් අපිට මෙතනදී කියලා තියෙන්නේ මෙන්න මේ first name එකේ last name එකේ මෙන්න මේ names දෙකේ අකුරු වල තියෙන එකතුව තමයි අපිට ගන්න කියලා තියෙන්නේ. ඉතින් full name එක වෙන first name එකයි last name එකයි එකතු කරාමනේ. ඉතින් ඒක නිසා අපිට මේ දෙකම එකතු කරන්න වෙනවා length එක අරගෙන. ඉතින් අපිට නමක ඕනම දෙයක අකුරු වල ගාන කොච්චර සංඛ්‍යාවක් තියෙනවද කියලා අපිට බලන්න මේ query වලට අපිට use කරන්න පුළුවන් length කියන keyword එක. මෙන්න මේ විදිහට length කියන keyword එක අපිට use කරන්න පුළුවන්. ඉතින් මම length කියන keyword එක මෙන්න මේ විදිහට දාගෙන මම මුලින්ම දෙනවා student table එකේ first name එක. ඉතින් මෙතනින් එන්නේ අපිට first name එකේ තියෙන අකුරු සංඛ්‍යාව. ඉතින් මෙන්න මේ විදිහට එක students එකේ first name එකේ තියෙන අකුරු සංඛ්‍යාව මෙතනදී මේ විදිහට view වෙනවා. ඉතින් අපිට දැන් second name එක කියන්නේ last name එකේ අකුරු ටික ගන්න බෑ මේ first name එකේ ගත්තා වගේ. ඉතින් මෙතනදී මේ දෙකම එකතු කරලා ඕනේ අපිට full name එකේ letters එක ගන්න length එක ගන්න. ඉතින් මම මේ විදිහට මෙතන plus කියන එක දාගෙන මම මෙතන නැවත length කියන keyword එකම use කරලා ඒ length එක ඇතුළේදී මම කියන student table එකේ last name එක length එක ගන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට කියන දැන් මේ plus එක නැතුව මම නිකන් දාලා පෙන්නන්න. ඉතින් මේ විදිහට දැම්මම මෙන්න මේ විදිහට columns දෙකක් විදිහට අපිට view වෙනවා. ඒතර first name එකේ තියෙන length එක second last name එකේ තියෙන length එක මෙන්න මේ විදිහට view වෙනවා. අපි දැන් මෙතන plus කියන keyword එක දාලා මේක run කරොත් මෙන්න මේ විදිහට first name එක සහ last name එකේ letters ටික එකතු කරලා අපිට මේ විදිහට view වෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතන මොන students කියලා හොයාගන්න ඕනේ නම් මෙතන අපිට පුළුවන් student table එකේ index number එක මේ විදිහට දාගන්න. එතකොට මෙන්න මේ විදිහට index number එකට අනුව මෙන්න මේ විදිහට මේ index number එකේ තියෙන කෙනාගේ full name එකේ තියෙන මෙන්න මේ සංඛ්‍යාව කියලා අපිට view කරගන්න පුළුවන්. දැන් බලමු ඊළඟ question එක. second question එකේදී අපිට කියලා තියෙනවා Sinhala language and literature find the number of letters in this word. මෙන්න මේ වචනේ තියෙන letters ටික letters කොච්චර ගණක් තියෙනවද කියලා තමයි අපිට හොයන්න කියලා තියෙන්නේ. අපි දැන් බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. මම new query tab එකක් open කරගන්නවා. ඉතින් අපිට මෙතනදී කරන්න තියෙන්නේ select. අපිට මෙතනදී select all from මුකුත් ඕනේ නැහැ. මොකද අපිට මෙතන කිසිම table එකක් නැහැ. අපිට මෙතනදී word එකක් දීලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි මෙතන කෙලින්ම length කියන keyword එක දාගන්නවා. length keyword එක දාගෙන අපි මෙන්න මේ විදිහට මෙන්න මෙතනට add කරගන්නවා. අපිට දීලා තියෙන word එක copy කරගෙන ඇවිත්. ඉතින් මෙන්න මේ විදිහට අපිට දීලා තියෙන word එක copy කරගෙන මෙන්න මෙතන add කරලා අපි අපේ code එක run කරගන්නවා. ඉතින් මගේ මෙන්න මෙතන වැඩිපුර දුක්කමා දෙකක් වැටලා තියෙන නිසා මම error එකක් ආවේ. දැන් මම මේක ආයෙ run කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට letters ගන්න 29යි කියලා අපිට view වෙනවා මෙන්න මේ word එක. අපි බලමු ඊළඟ question එක. Find the number of letters in the full name of all the students in grade 11A class. grade 11A class එකේ ඉගෙනම ගන්න ශිෂ්‍යයන්ගේ full name එකේ තියෙන letters සංඛ්‍යාව හොයන්න කියලා තමයි අපිට third question එක විදිහට කියලා තියෙන්නේ. ඉතින් මම මෙතන new query tab එකක් open කරගත්තා. select
all එකක් use කරනවා all from student inner join class table එක on student table එකේ class id එක equal වෙන්න ඕනේ class table එකේ class id එකට. ඊට මම where කියන condition එක use කරනවා where class table එකේ class name එක equal වෙන්න ඕනේ 11a කියන class name එකට. මම මේක run කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට view එනවා. මම මෙතන length කියන keyword එක use කරනවා length කියන keyword එක use කරලා මම මෙතනදි දෙනවා student first name එක full name එකම ඕන නිසා මම මෙතන plus කරගන්නවා නැවතත් length කියලා keyword එක දාගෙන last name එකේ length එක last name. ඉතින් මෙන්න මේ විදිහට මම code එක හදාගෙන run කරනවා. ඉතින් මෙන්න මේ විදිහට 11 A class එකේ students ලගේ full name එකේ length එක අපිට view කරගන්න පුළුවන්. Fourth question එක බලමු. Prepare the first name of all grade 11B students in capital letters. 11B class එකේ ඉගෙන ගන්න ශිෂ්‍යයන්ගේ first name එක capital letters වලට convert කරන්න කියලා තමයි අපිට මෙතන fourth question එකේදී කියලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද create කරගන්නේ කියලා. මම new query tab එකක් හදා ගන්නවා. select මම මෙතනත් all එක තමයි use කරන්නේ. select all from student inner join class on student class id එක equal වෙන්න ඕනේ class table එකේ class id එකට. where class table එකේ class name එක equal වෙන්න ඕනේ 11b කියන class name එකට. ඉතින් මෙතනදී අපිට කියලා තියෙන first name එක capital letters වලින් ගන්න කියලා. ඉතින් අපිට මෙතනදී capital letters වලින් මොකක් හරි word එකක් අපිට ගන්න ඕන upper කියන keyword එක use කරන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනට upper කියන keyword එක use කරනවා. upper කියන keyword එක use කළා upper වෙන්න ඕන column එක මම මේ විදිහට set කරගන්නවා first name එක. ඉතින් මම දැන් මේ code එක run කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට upper cases වලින් අපිට 11B class එකේ ඉගෙන ගන්න ශිෂ්‍යයන්ගේ first name එක view කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු fifth question එක. Prepare the names of the subject in simple letters. මේකද කියන්නේ subject name subject table එකේ තියෙන subject names ටික simple letters වලට convert කරන්න කියලා. ඉතින් අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට new query tab එකක් open කරගන්නවා. මම මෙතන select all from subject table එක මෙන්න මේ විදිහට දාගන්නවා. ඉතින් දැන් මෙතන මේ විදිහට query එක run කරොත් අපිට subject table එකේ view එනවා. ඉතින් මෙතන all නෙමෙයි අපිට ඕනේ subject table එකේ තියෙන subject names ටික upper cases වලින්. ඒ කියන්නේ simple letters වලින් view කරගන්න තමයි අපිට ඕනේ. ඉතින් මෙතන අපිට simple letters වලට දැන් අපි capital letters ගන්න upper කියන keyword එක use කරනවා වගේම simple letters ගන්න lower කියන keyword එක use කරන්න පුළුවන්. ඉතින් මම මෙතන lower කියන keyword එක use කරනවා lower වෙන්න ඕනේ. ඒ කියන්නේ simple letters වලින් එන්න ඕන column එක විදිහට මම මෙතන දෙනවා subject table එකේ subject name කියන column එක. ඉතින් මෙන්න මේ විදිහට lower cases වලින් අපිට view කරගන්න පුළුවන් අපිට මේ lower කියන keyword එක use කරලා. Sixth question එකේ අපිට දීලා තියෙන find the average of the marks obtained by Amanda Moses student in class 11A in all term examinations in the subject of science. ඉතින් මෙතනදී කියලා තියෙන්නේ find the average of the marks obtained 11A class එකේ ඉගෙන ගන්න Amanda Moses කියන ශිෂ්‍යයාගේ all exams terms වල තියෙන subject එකෙන් science subject එකේ average mark එක හොයන්න කියලා තමයි මෙතන කියලා තියෙන්නේ. අපි දැන් බලමු ඒක කොහොමද හොයාගන්නේ කියලා. මම මෙතන new query tab එකක් open කරගන්නවා. select all from
student table එක inner join class on student table එකේ තියෙන class id එක equal වෙන්න ඕනේ class table එකේ තියෙන class id එකට inner join student exam mark record table එක on student table එකේ තියෙන index number එකට equal වෙන්න ඕනේ student exam mark record table එකේ තියෙන student index number එක. ඒ වගේම මම මෙතන inner join කරගන්නවා subject table එක subject on student exam mark record table එකේ තියෙන subject id එක equal වෙන්න ඕනේ subject table එකේ තියෙන subject id එකට. where කියන keyword එක use කරනවා where. මෙතන subject table එක මම මුලින්ම student table එකෙන්ම ගන්නවා. student table එකේ first name එක equal වෙන්න ඕනේ Amanda කියන name එකට and student table එකේ last name එක equal වෙන්න ඕනේ Moses කියන name එකට and class කියන table එකේ class name එක equal වෙන්න ඕනේ අපිට දීලා තියෙන 11A 11A කියන class එකට මම n කියන තවත් keyword එකක් use කරලා subject එක දාගන්නවා subject කියන table එකේ subject name එක equal වෙන්න ඕනේ science කියන subject name එකට. ඉතින් මෙන්න මේ විදිහට මම data ටික add කරගන්නවා. දැන් මම මේක උඩට run කරනවා. මෙන්න මේ විදිහට අපිට view වෙනවා first term එකේ සහ second term එකේ අරගෙන තියෙන ලකුණු ටික. අපිට මේක average එක ගන්න ඕනේ. AVG කියන keyword එක use කරනවා average වෙන්න ඕනේ column එක student exam mark record table එකේ mark කියන column එක. ඉතින් මෙන්න මේ විදිහට අපිට average එක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම 30 වෙනි question set එකේ answers ටික create කරගත්තේ. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණා. ඔයාලා හැමෝටම ස්තුතියි. ඊළඟ වීඩියෝ එකත් එක්ක අපි ඉක්මනින්ම හමු වෙමු.